සුවඳකි සත්‍යකින් ඔබ සුළඟ විසින්ගෙන හැරලු ඉස්සර සුසුමක සුවඳ මතක් කර මාහද මැදටම හෙළපු සපුමයි සරසන රම්‍ය වසන්තය නිම නොවෙන ලෙස තනපු ලස්සන සීනක සත්‍යකින් ඔබ කවුරුද ඔබ මා නොදුටු ලා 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 මට තමයි වසන්තය නම් ඔබ කරා ලංගු හැංගිලා හෝ පාවකින්නයි මං බලා ඉන්නේ මට තමයි වසන්තය නම් ඔබ කරා ලංගු හැංගිලා හෝ පාවකින්නයි මං බලා ඉන්නේ Kasthuri suwandaki සත්‍යකින් ඔබ සුළඟ විසින්ගෙන හැරලු ඉස්සර සුසුමක සුවඳ මතක් කර මාහද මැදටම හෙළපු සපුමයි සරසන රම්‍ය වසන්තය නිම නොවෙන ලෙස තනපු ලස්සන සීනක සත්‍යකින් ඔබ කවුරුද ඔබ මා නොදුටු ලා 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 මට තමයි වසන්තය නම් ඔබ කරා ලංගු හැංගිලා හෝ පාවකින්නයි මං බලා ඉන්නේ මට තමයි වසන්තය නම් ඔබ කරා ලංගු හැංගිලා හෝ පාවකින්නයි මං බලා ඉන්නේ කිම්හානේ වාගේ පළුයි කවුරුත්ම නෑනේ යාළු එහි සදේ හිමතු වූ ලක්කාරයා ඔබලු කිම්හානේ වාගේ පළුයි කවුරුත්ම නෑනේ යාළු එහි සදේ හිමතු වූ ලක්කාරයා ඔබලු කස්තුරි සුවඳක සත්‍යකින් මම ඔබ පිළිබඳ ඇව්වා ඉස්සර සුසුමට සුවඳ පොදක් දී ඔබ හටමා ඇව්වා සතුනා වහිනා ප්‍රේම වසන්තය ඔබ මුළුසුම ලව්වා ලස්සන හීනය සත්‍යකින් මම ඔබ නමටම ලිව්වා Kasthuri suwandaki සත්‍යකින් ඔබ සුළඟ විසින්ගෙන හැරලු ඉස්සර සුසුමක සුවඳ මතක් කර මාහද මැදටම හෙළපු සපුමයි සරසන රම්‍ය වසන්තය නිම නොවෙන ලෙස තනපු ලස්සන සීනක සත්‍යකින් ඔබ කවුරුද ඔබ මා නොදුටු ලා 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 මට තමයි වසන්තය නම් ඔබ කරා ලංගු හැංගිලා හෝ පාවකින්නයි මං බලා ඉන්නේ මට තමයි වසන්තය නම් ඔබ කරා ලංගු හැංගිලා හෝ පාවකින්නයි මං බලා ඉන්නේ I wanna be with you, baby, don't you see that? You got the right moves, I think you're all that. Every time I look at you, you got me going hypnotic. My little blackbird got your name scribbled on it. You be my sugar daddy, I know you want it right. I'ma bring you down to your knees in the moonlight. So what you wear, or come get some of this, cause I'ma be your little angel with benefits. මරියාය වාගේ මුතු අනුරාගේ ඇඟුමක මියුරු විදගන්න මවුලු බඳපු මනමාලයා ඔබලු මරියාය වාගේ මුතු අනුරාගේ ඇඟුමක මියුරු විදගන්න මවුලු බඳපු මනමාලයා ඔබලු කස්තුරි සුවඳක සත්‍යකින් මම ඔබ පිළිබඳ ඇව්වා ඉස්සර සුසුමට සුවඳ පොදක් දී ඔබ හටමා ඇව්වා සතුනා වහිනා ප්‍රේම වසන්තය ඔබ මුළුසුම ලව්වා ලස්සන හීනය සත්‍යකින් මම ඔබ නමටම ලිව්වා Kasthuri suwandaki සත්‍යකින් ඔබ සුළඟ විසින්ගෙන හැරලු ඉස්සර සුසුමක සුවඳ මතක් කර මාහද මැදටම හෙළපු සපුමයි සරසන රම්‍ය වසන්තය නිම නොවෙන ලෙස තනපු ලස්සන සීනක සත්‍යකින් ඔබ කවුරුද ඔබ මා නොදුටු ලා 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 ලා
මෙච්චර ලස්සනට එකට කරයි කියලා. ඔයාලා හැපිද? ඔයගලන් එන්ජොයි කරාද? එහෙනම් එච්චරයි වෙන්නේ. මගේ පෝස්ට් එක දකින්න ඇතිනේ ඒකේ තිබ්බා best of the show. හරි පොඩි ප්‍රයිස් එකක් තියෙනවා. දන්නවනේ කට්ටිය. හැමෝම ලස්සන නේද? එකපාර ළමයි මේ වගේ දෙයක ටෙක්නික්ස් ඒවා මේව ඔක්කොම බලාපොරොත්තු වෙන්න අමාරුයි. මොකද වර්ක්ෂොප් එකක් කියන්නේ මේ කෙටි වෙලාවක් ඇතුළත අපි කරන දෙයක්නේ. රයිට්? මම පොඩි වෙනසක් කරන්න try කරේ. හරි. නැත්තම් සින්දුවකට මට තිබ්බා එකම කරගෙන යන දැන් ඔයාලටම වෙනසක්නේ. නැත්තම් වෙන්නේ මොකද දන්නවද? දැන් ලයින්ස් 4ක් හැදුවා කියන්නකෝ. අන්තිම ලයින් එක මැරෙනකම්ම එතනම තමයි නටන්නේ. ඔයගලන් එකම ලෙවල් එකක්. තේරුණාද? දැන් ඔයාලා ඉස්සරහට ආවට පස්සේ ඔයගලන්ට කැමරා එකට ෆේස් කරද්දී ඔයාලා ඔටෝ හුණා වෙනවා නේ? ඔයගලන් හැදෙන්නේ නැද්ද? හැදෙනවනේ. අනිවාර්යෙන් පිටිපස්සේ එක්කින ඉස්සරහට මාරුවේදී අන්න ඒකයි මට ඕන වෙලා තිබ්බේ. අනිත් එක පොඩි වෙනස්කම් ටිකක් දාලා ස්ටෙප්ස් වල රයිට් කොරියෝග්‍රැෆි එකේ ඒක තමයි මම බලාපොරොත්තු වෙන්නේ. ඔයාලා හැමෝම හොඳට කරා. අඩුපාඩු ගොඩක් යමෙව තියෙනවා. දැන් මගේ ක්ලාස් එකේ ළමයිනුත් තියෙනවා අඩුපාඩු තියෙනවා. නැත්තේ නෑ. හැබැයි පොඩි එක්කිනාට අතරේ කම්පිටිෂන් එකක් තියෙන්න ඕන නිසා තමයි මම මෙහෙම කෑෂ් ප්‍රයිස් එකක් දෙන්නේ. හරි. එතකොට දැන් මේක මගේ දෙවෙනි වර්ක්ෂොප් එක. ෆස්ට් එක තිබ්බේ ගාල්ලේ. මගේ මේ වර්ක්ෂොප් 2 එකක් යන්නේ. ෆස්ට් එක ගාල්ලේ තිබ්බා. රයිට්? ෆස්ට් එකේ මෙහෙම එකක් තිබ්බේ නැහැ ඇත්තටම. ඒක මම ප්ලෑන් කරේ නෑ. මේක සෙකන්ඩ් එක. මේක තමයි මේ පැත්තට තියෙන අන්තිම එක. ඊට පස්සේ එක තියෙන්නේ කැන්ඩි. මේක මම රට වටේම ගෙනියන එකක්. රයිට්? ඉතින් මං හිතුවා මේ වගේ පොඩි අලුත් දෙයක් දාලා ළමයිනුත් එතකොට උනන්දු වෙනවනේ මේකට තියෙන. ඒකයි මේ වගේ පොඩි කෑෂ් ප්‍රයිස් එකක් දීලා මේ ඔයගලන්ව එන්කරේජ් කරන්නේ. රයිට්? නැත්තම් එක්කෙනෙක් ඉස්සරහට අරන් අනිත් අයව කපලා දානව නෙමෙයි. එතකොට අද දවසේ මම දැක්ක ටිකක් එනර්ජි හොඳ රයිට් ක්වික් ස්ටෙප්ස් අල්ලගන්න රූටීන් එක මතක තියෙන රයිට් ටෙක්නිකලි පොඩ්ඩක් හරි ස්ටයිල් එකක් තියෙන එයාගේ අඩුපාඩු තියෙනවා. ඒ කියන්නේ සමහරක් ලාට වැඩි වෙනවා අර එනර්ජි ඩ්‍රොප් වෙනවා එහෙම තියෙනවා. අනිත් අයට සාපේක්ෂව අන්න ඒ දෙක තුන චුට්ටක් හරි උඩින් තිබ්බ එක්කෙනෙක් හිටියා. හරිද? ඒ ඔයාගේ නම මොකක්ද බබු? පාරමි. ඔකම ක්ලබ් එකක්. එයාගේ චුට්ටක් මේ ජවයක් තිබ්බ ඩාන්ස් කරද්දී. පොඩි මේ ස්ටයිල් එකක් තිබ්බ ඩාන්ස් කරද්දී. අනිත් අයට වඩා මූවමන්ට්ස් හරි. ගොඩක් අය අර පැටලුණානේ. රයිට්? ඒකත් ටැලන්ට් එකක් අර පොඩි වෙලාවක් ඇතුලේ ටකල කොරියෝග්‍රැෆි එකක් දාගෙන නටනවා කියන්නේ. රයිට්? එහෙනම් පාරමී තමයි අද කෑෂ් ප්‍රයිස් එක.